ගුරා මොකද වෙන්නේ? මොනවාද නෙළුම් මල් කනවද? නෙළුම් මල්. මස කෑමක් ගෙනා. නෙළුම් අල තියනවද? අයිනවා අයියා. මෙහෙමයි කියන්නේ. කෝච්චි යන්නේ නැද්ද? එන උඩින් යන්න. Good evening travelers. ඉතින් කොහමද? කාලෙකින් වීඩියෝ එකක් ගේන්නත් බැරුව ගියා. ඉතින් රටේ තිබ්බ කොරෝනා වාතාවරණයත් එක්ක එක ප්‍රශ්නයක්. අනිත් එක තමයි ගෙදරත් පොඩි ප්‍රශ්න වර්ගයක් තිබුණා අසනීප තත්ත්වයක් හින්දා. ඉතින් ඒකින්ද වීඩියෝ එක රෙකෝඩ් කරගන්න වෙලාවක් නැතුව ගියා. කොහොම වුණත් දැන් ආයේ සමහර කට්ටිය ට්‍රැවල් කරන්න පටන් ගන්නවා. ටුවර්ස් යන්න හොටෙල්ස් ඕපන් කරලා තියෙනවා. නමුත් ඔයාලා දන්නවා අපි කරන්නේ මොටෝ බ්ලොග්ස් බයික් සෙට් එකක් එක්ක ගිහිල්ලා ට්‍රැවල් කරන එක. ඉතින් තාම ඒකට තියෙන නීති රාවම කොහොමද කියලා එච්චර දැනුවත්කමක් නැහැ. අපි අර ෆැමිලි එකක් වගේ ගිහිල්ලා හොටෙල් එකක් අර නිරෝධායන නීති රීතීන් වලට අනුකූලව තියෙන හොටෙල් එකක නැවතිලා නැත්තම් නෑදෑය ගෙදරක ගිහිල්ලා ඒ වගේ දෙයක් කරන්න පුළුවන්. නමුත් අපි අර යන සාම්ප්‍රදායික ටුවර්ස් විදියට බයික් 20ක් 30ක් එක්කගෙන අපේ ටුවර්ස් යන්න තාම නීතිය පැත්තෙන් ඕකේද කියලා ගැන හොයලා බලන්න වෙනවා. ඉතින් කොහොම වුණත් ගෙදරට වෙලා මාස ගාණක් හිටියට පස්සේ ඒක ඇති වෙලා අපි ප්ලෑන් කරගත්ත ටුවර් එකක් එන්න. ටුවර් එකක් කිව්වට මේක යාළුවෙක්ගේ නෑදෑ ගෙදරක ආව ලස්සන ගමක් තියෙනවා කියලා දැනගන්න හම්බෙච්ච හින්දා මේ තියන්නේ කඳු වැව් ඔක්කොමත් එක්ක උඩ බැලුවොත් නිල් පාටයි පල්ලෙහා බැලුවොත් කොළ පාටයි. ඔයාලා බලන්න ඇති මේ කොහෙද කියලා. ඔයාලා හැමෝම දන්නවා ඇතුගල්පුර එහෙම නැත්නම් කුරුණෑගල කියන්නේ. කුරුණෑගලින් වැඩි දුරක් නැහැ මෙතෙන්ට. මමත් හරියට මේ ගමට කියන නම නම් දන්නේ නැහැ. මම ඒක මොකද්ද කියලා පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් හරි නැත්නම් මේ ස්ක්‍රීන් එකෙන් හරි දාන්නම් ඔයාලට දැනගන්න. කොහොමනොත් මේක ටුවරිස්ට් ඩෙස්ටිනේෂන් එකක් නෙමෙයි. ඉතින් මෙහෙට ඇවිල්ලා ආවේ නම් දැන් නෙමෙයි. ආවේ නම් උදේ පාන්දර කොළඹ ඉඳන් ඇවිල්ලා ඊට පස්සේ යාළුවෝ සෙට් එකත් එක්ක කාලා බීලා වෙනද පුරුදු විදියටම ආවා. ආවා
ඊට පස්සේ මේ ඔයාලට මම good evening කිව්වට මට good evening එකක් නෙමෙයි. අද ඇවිල්ලා තින්නේ Yamaha Zero එකක. ඉතින් පොඩ්ඩක් big wheel madness එක ගාලා තින්නේ ගුරුසිංහට. මේකේ ඇවිල්ලා මේ ගමටම ඇවිල්ලා දැන් ටික වෙලාවකට කලින් අපි නාන්න වැවට ආවා. එතකොට මගේ අතින් බයික් එක වැටිලා පිච්චිලා තියෙන කකුල බලුවොත් පේනවා ඇති. ඉතින් ඒකින්ද මේ ටිකක් අමාරුවෙන් ඉන්නේ වීඩියෝ එක කරන්න ඉතින් හිටියේ මේ විදිහට නෙමෙයි. කොහොමවත් වීඩියෝ එක කරන්න ඉතින් හිතපු විදිහට කරන්න බැරි වුණාට අපි අපේ ෆන් එක ගත්තා නාලා කරලා වැවේ. දැන් ඔයාලට වීඩියෝ එක බලුවම පේනවා ඒ ටික. අපි ගුඩාට දෙනවා අලවට්ටයන්තර නෙළුම් බට්ට සම්මානය. සම්මාන නෙළුම් බට්ට. අපිට ඒක නවත්තන්න. එලා මැද වැටුනොත් එහෙම මොකද වෙන්නේ? මේක ගැට ගහලා තියෙන මීනන්න අපලවා. මීනන්න පුළුවන්ද කියන්නේ? පුළුවන් බා. පුළුවන්. පුළුවන් ඔයි. ඒ එපා පෙරලන්න මේ ගැට ගහලා දෙන්න එපා එපා. සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා එහා පැත්තේ බෙල් අයිකනට පටෝ ගාලා එකක් ගහන්න. එලකිරියා. අර අතර ඉන්න මිස්ටර් ගුරුසිංහ උඩ ඉන්න හැංගිලා. ඒක සබ්ස්ක්‍රයිබ් කරන්න එපා. අයිඩියා කරන්න. මිස්ටර් ගුරුසිංහ සබ්ස්ක්‍රයිබ් කරන්න එපා. අයිඩියා කරන්න විතර සබ්ස්ක්‍රයිබ් කරන්න. ජබා. ඊළඟ රස කෑම වෙලක් කන්න හම්බුණා. අපේ මදුසංක තමයි යාළුවා මං කිව්වේ නෑදෑයෙක් ගෙදර ආවා කියලා. මදුසංකගේ නෑදෑ ගෙදරක ඇවිල්ලා ගමේ විදිහට රස කෑම වෙලක් කෑවා. ඒ විදිහට නාලා කාලා දැන් රැට අපේ පොඩි අයිඩියා එකක් තියෙනවා බාබකියු පාරක් දාලා දන්නවනේ වෙන්දර අපි කැම්පින් කරාම යන සෙටප් එක. ඉතින් ඒ විදිහට පොඩි ප්ලෑන් එකක් තියෙනවා. අපි ඒ ටිකත් බලමු ඊළඟට.
good morning. ඉතින් ආපහු ආවා ඊයේ ආපු වැව ළඟට කිව්වා වගේ ඊයේ අපේ බාබකියු පාටි එක දකින්න ඇතිනේ. ඉතින් අදත් අයිඩියා එකක් තියෙනවා මේ පන්සලකට යන්න ඉතින් ඉන්නවා. අපේ කට්ටිය නම් මෙතන කන්දක් තියෙනවා. අර පේන්නේ. අර පැත්තේ. අන්නේ කන්දර නගින්න අපේ කට්ටිය try එකක් දෙනවා. නමුත් මේ අවාසනාවකට මම අර ඊයේ කිව්වා වගේ මගේ කකුලේ ආබාධෙත් එක්ක කකුල පිච්චිලා තියෙන්නේ. ඉතින් ඒකින්ද මේ මට කන්ද නගින්න යන්න වෙන්නේ නැහැ. ඉතින් ඒ අත්දැකීම ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි හිතන් හිටියේ. ඒක කරන්න වෙන්නේ නැති හින්දා වීඩියෝ එක මෙතන ඉවර කරන්නම්. මේ ලස්සන පරිසරේ දාලා යන්නත් හරි දුකයි. කොහොම වුණත් ඉක්මනටම ආයෙ වීඩියෝ එකක් අරගෙන හම්බෙන්න එන්නම්. ඒත් එකම තව දෙයක් කියන්න ඕනේ. ඔයගොල්ලෝ දකින්න ඇති ඊයේ අපි වැවේ නානකොට හරි ලස්සන කැරක්ටර් එකක් හිටියා. ඔයගලන්ට අමතක වෙන්න විදියක් නැහැ. මලියා. හලෝ මලිත් මදුෂාන් අයිඩියාග්‍රැෆි කියලා channel එකක් කරනවා. ඔයගලන්ට මම දන්නවා YouTube බලනවා මගේ Instagram page එක බලන කට්ටියට ඕනේ ඇති ෆොටෝස් එඩිට් කරන හැටි ඒ වගේ දේවල් ෆොටෝස් වල කලර්ස් හදන හැටි දැනගන්න. ඉතින් මලියාගේ channel එක බලුවොත් අයිඩියාග්‍රැෆි කියලා මම දාන්නම් description එකේ. ඒක බලුවොත් ඔයගලන්ට අනිවාර්යෙන් ෆෝන් එකෙන්ම ෆොටෝස් එඩිට් කරන හැටි ෆොටෝස් ගන්න හැටි වගේ ගොඩක් ටිප්ස් දැනගන්න පුළුවන්. ඉතින් ගුරුසිංහ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරගෙන යන්න. ඉක්මනට හම්බෙමු තව වීඩියෝ එකකින්.